පන්දුට බාර ක්‍රීඩකයා හිර්ෂාන් පාරක් එල්ල කරනවා. දැන් නම් හය ගියා වගේ. හයත් ඉතින්. ඔව් හයේ පාරක්. ඉතාමත් දර්ශනීය පහරක් ලෙස සැඳවුම් කරන්න පුළුවන් හිර්ෂාන්ගෙන්. අනිවාර්යයෙන්ම පන්දුව හයේ සීමාවෙන් එළියට යන්න ඕනේ. ගස් වලින් වැදිලා ඇතුළට ආවත් ඒක හය නෑ කියලා තමයි කියන්නේ. සංවිධායක මණ්ඩලය මතක් කරන්නේ. බෝල කෙටෙලා. පිරිසුදුවන් මේ අවස්ථාවේදී ප්‍රකාශයට පත් කරනවා. අනිවාර්යයෙන්ම හයේ පහරක් හතරේ පහරක් අනිවාර්යයෙන්ම ලයින් එකෙන් එළියටම යන්න ඕනේ කියලා තමයි මේ අවස්ථාවේදී කියන්නේ. හිරුෂාන් දක්ෂ පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක්. ඔව් මේ අවස්ථාවේ මිනිසුන් පසු යනවා. තාමත් දර්ශනීය පහරක් මේ අවස්ථාවේදී හිරුෂාන්ගේ පිත්තේ වදින ප්‍රහාරය ලකුණු දෙකක් දක්වා මේ අවස්ථාවේදී සටහන් කරනු ලබනවා චැලෙන්ජර්ස් ළමා සමාජයේ ක්‍රීඩකයන්. දෙවැනි පන්දු වාරය තමයි මේ අවස්ථාවේදී තවමත් යවන්නේ.